අපි බලමු OTG කේබල් එකක් හදන්න මොන වගේ දේවල් ඕනේ කියලා. ඉස්සෙල්ලාම අපි ගමු data කේබල් එක කපාගෙන ෆෝන් එකට ගාන පැත්තේ තියෙන ඒ කනෙක්ටර් කෑල්ල ගලවලා ගන්න. ඊට පස්සේ පරණ charger එක තියෙන USB කේබල් එක ගාන මේ කනෙක්ටර් එක අපි ගලවලා ගන්නවා. මේ තියෙන ඒ කනෙක්ටර් එක අපි ගලවලා ගත්ත පරණ charger එකකින් මේ තියෙන්නේ ෆෝන් එක පැත්තට ගන්න ඒ charging port එක. මේ විදිහට තමයි එන්නේ. මේක මම ඔයගොල්ලන්ට OTG කේබල් එක ඇතුලින් යන ලයින් එක පෙන්වන්න මම OTG port එකක් ගලවලා සුද්ධ කරලා ඔයගොල්ලන්ට තේරෙන්න මේ යන ලයින් එක සම්බන්ධ වෙලා තියෙන විදිහ පෙන්වන්නයි ගත්තේ. පිටිපස්සට බලනකොට ලයින් 4යි තියෙන්නේ. ඒකට ඉස්සරහ පින් 5ක් තියෙනවා. ඒකේ yellow කියන වයර් එක මගදී නවතිනවා. දැන් මේකේ බලන්න පුළුවන් එක මේකේ ඉස්සරහ පින් 5ක් තියෙනවා. පිටිපස්සේ වයර් ටික පාසන තැන තියෙන්නේ පින් 4යි. මේ මගදී එක ලයින් එකක් කැඩිලා. ඒ කියන්නේ මගදී එන්නේ නැහැ. ඒ කියන්නේ yellow කියන එක. මේ පින්තූරේ පේන විදිහට මේ ඇතුලේ තියෙන එක තමයි ඔය සුද්ධ කරලා පෙන්වන්න ගත්තේ. OTG එකට අවශ්‍ය වන්නේ අපි data cable එකෙන් ගත්ත මේ කෑල්ල මේ පින් එක පන්නගෙන ඒක ගලවලා මේ black wire එකටයි yellow wire එකයි සම්බන්ධ කරන්න. ඒ කියන්නේ පිටිපස්සෙන් නෙමෙයි මේ පින්තූරේ පේන විදිහට ඉස්සරහ තියෙන පින් එක අපි ගලවගත්ත ක්ලිප් එක ඇතුළට දාන්න පුළුවන් විදිහට පොඩි ඩොට් එකක් තියාගන්න ඕන. අනිත් වයර් තුනටම ඒ කියන්නේ white එකටයි red එකටයි green එකටයි වදින්න නැති වෙන්න අර yellow කියන වයර් එකයි black කියන වයර් දෙකම join කරගන්න ඕන. මේකට මේ පින්තූරේ තියෙන විදිහට පොඩි ඩොට් එකක් තියාගන්න ඕන. ඔය තියාගත්ත කියන්නේ OTG කේබල් එක අදුවා සමානයි. අන්න එතනට පොඩි ඩොට් එකක් තියාගන්න ඕන. දැන් මේකෙත් වෙලා තියෙන්නේ මේ විදිය. මේකේ ඩොට් තියලා නැහැ. ඒගොල්ලෝ ලයින් එක ඒ සම්බන්ධවම සම්බන්ධ කරලා යවලා තියෙන එක විදියට. ඊට පස්සේ ජොයින්ට් එක තියාගත්තට පස්සේ අපි ගලවපු කෑල්ල එක ඇතුළට දාලා මේ නොබ් එක තද කරන්න තමයි තියෙන්නේ. මේ ගලවපු විදියටම මේ පැත්තට දාන්න ඕන. හරි පැත්තට දැම්මොත් තමයි ඇතුළට ගිහලා හරියටම ලොක් වෙන්නේ. රයිට්. මේ මම ආදාගත්තු කේබල් එක තමයි තියෙන්නේ. මේ කේබල් මේ OTG port එකේ තියෙන මේ ලයින් එක හරියට මොළුවේ තියාගන්න. එතකොට ඔයගොල්ලෝ ලේසි හදාගන්න. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ යන මේ තුන සම්බන්ධ වෙලා නැහැ. තනියෙන් යන්නේ ඉස්සරහට වෙනකම්. ඒ වුණාට අනිත් එක කේබල් ලයින් දෙක සම්බන්ධ වෙලා තියෙන්නේ මේකට. අන්න එතන. පින්තූරේ ඔයාලට පේනවා ඇති ඉස්සලා බලපු පින්තූරේ. මේකෙත් මොන්න මේ සයිඩ් එකේ තියෙන. ඒ කියන්නේ මේ black wire එකයි yellow wire එකයි සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ පින්තූරේ නෑ ඒක ඉස්සලා පින්තූරේ වලට පෙන්නලා ඇති. ඊට පස්සේ මේ පින්තූරේ තියෙන විදියට පෙන්නේ ගන්න USB connector එකයි ෆෝන් එකට ගන්න charging connector එකයි හරියට මේ වයරින් එක පාස ගන්න මේ ගාන පැත්ත හරියට තියලා දැන් මේකත් බලන්න හරියට ගාන පැත්ත බලලා ලයින් එක රැඳ ගන්න තියෙන පින්තූරේ තියෙන විදියට මේ OTG port එකේ තියෙන විශේෂත්වය තමයි සාමාන්‍ය අපි දෙයක් හදනකොට OTG port එක charge ෆෝන් එකට ගන්න charging පැත්ත තියෙන්නේ ඒක අපිට ගලවලා අර සම්බන්ධ නැති yellow වයර් එකට සම්බන්ධ වෙන ඒ කියන්නේ පින් 5ක් තියෙනවනේ ඉස්සර ඒ පින් 5 පිටිපස්සට ඉන්න පින් 4යි කියන්නේ මේකත් බලන්න කළු කොළ සුදු රතු. එතකොට තව පින් නැතිනම් වැඩිපුර අන්න ඒක සම්බන්ධ කරන්න කියන්නේ පොඩි බවුට් පාරක් තියන්න තමයි තියෙන්නේ.
අපි මේකට ගාලා බලමු කොහොමද වැඩ කරන්නේ නැද්ද කියලා. ගාපු ගමන් USB කනෙක්ටඩ් කියලා තමයි. ඒ කියන්නේ කේබල් එක වැඩ. තව පොඩ්ඩක් බලමු ගාලා. ගහලා තියෙන්නේ දැන් අපි දැන් පෙන් එක ගාගමු. ගාපු ගමන් උඩින් පෙන්වන USB connected කියලා USB storage එක පෙන්වනවා. ඒක ඇතුළේ තියෙන වීඩියෝ සමම්මන දැන් පේනවා ඇති device storage සහ USB storage කියන එක. ඒ කියන්නේ අපි අදපු OTG කේබල් එක වැඩ කියන එක තමයි කියන්නේ.